जीना मेरा है हुन है तेरा कि मैं करूं तू करे तेबार मेरा मैं करूं इंतजार तेरा කෑම ප්ලේට් මෙන්න මේ විදිහට තමයි ඇදලා තියෙන්නේ. තව මඤ්ඤොක්ක තියෙනවා වෙනම. දාගන්න ඉන්නේ. හයි හයි ඉතින් කොහොමද ඔයාලට ඔන්න අද මම ගෙනවා මම ලබපු තවත් ලස්සන එක්ස්පීරියන්ස් එකක් ඉතින් අද අපි යනවා නාන්න හැබැයි නාන්නම් විතරක් නෙවෙයි අපේ වෙලේ දවල්ට කාලා හිටියේ නෑ හින්දා අපි හිතුවා එතරම් ටිකක් උයාගෙන කමු කියලා ඒක වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්නේ ඉතින් කොහොම හරි අපිට මේ යන තැනදී ඒ වැඩේ කරගන්න බැරි වුණා ඔයාලත් බලන් ඉන්නකෝ අපිට මොකද උනේ කියලා ඉතින් අයියාගේ යාළුවාගේ කඩෙන් ඕනි කරන බඩු ටිකත් අරගෙන අපි යන්න පටන් ගත්තා. අපි ආවා මාළුන්ට පාන් දාන්න. මාළු ටිකක් ගත්තා? ඔව් දැන් මේ විදිහට අල්ලහට ඒව දානවා මාළු. ඕර මාළු ඉන්නවනේ ගොඩක්. ඕම් බලන්න. ඕම් ඉන්න. අම්මෝ අර ඇයනේ අපි මේ යන්නේ යටියන්තොට වීයොය කියන ගමට. ඒ ගම මාරම ලස්සනයි. ඒ වගේම අපි මේ නාන්න යන තැන පුදුම ලස්සනක් තියෙන්නේ. ඒ ටික මට වීඩියෝ කරගන්න බැරි වුණා. මොකද ඒක හේතුවක් හින්දා ඔයාලා ඉස්සරහට බලමු අපිට ඒ බැරි වුණ හේතුව මොකද්ද කියලා. එතන තිබුණා නැචරල් ෆූල් එකකුත්. ඉතින් මම අනිවාර්යෙන්ම ආයෙත් එතනට යනවා. මම ඒ vlog එකත් ඔයාලත් එක්ක share කරගන්නම්. එතකොට ඔයාලම බලන්නකෝ එතන කොහොමද ලස්සන කියලා. බලා හිදීම ප්‍රේමයක් කියනවා. මෙහෙම ටික වතුර වැටෙනවා යා. එහෙට පොඩ්ඩක් වතුර වැඩි යා. අය පන්න ටික ගල්ලේ. ගිටාරේ ගන්න. අරයි යන්. ඒ ගිටාරේ ගනින්. කාන්ත ගිටාරේ. ඔක අතරේ නමලා තියෙන ගිටාරේ. අනේ වහින්න එපා දෙයියනේ. මේ හැබැයි මේ අතෙන් කියලා කන්නල වොක් කරනවා. දැක්කේ හැන්දාවට අලියනවා. අලියෙන්න කලින් යාගේ හැන්දාවට අලියනවා. ඉතින් ඔන්න ඕක තමයි අපිට උනේ. ඒ කියන්නේ ගොඩක් වැස්ස ආවා. අපි ඔය ගියාට මගට ගිහින් ආපහු ආවා. විශේෂයෙන්ම කියන දෙයක් තියෙනවා මෙතන බෝඩ් ගහලා තිබ්බ දියනෑමෙන් ප්‍රවේශම් වන්න කියලා. ඔයාලා මෙතනට එනවා නම් ගැඹුරු තැන්වල නම් නාන්න එපා. ගැඹුරු නැති තැනක් බලලා නාන්න. ඒ වගේම තමයි වැස්ස දවසට මෙතන නාන්න එපා. මොකද එක පාරට තමයි වතුර වැඩි වෙන්නේ. අපිත් වැස්ස නිසා තමයි ආපහු ආවේ. එක පාරටම තමයි මෙතන වතුර වැඩි වෙන්නේ. ඒ නිසා වහිනෝ වැඩි. හරි ගයිස් අපිට අර නා ගන්න බැරි වුණා. ඉතින් අපි තවත් තැනකට ආවා. බලමු එතනටත් වහීද දන්නේ නැහැ. අර එහෙනම් ගොඩක් වැස්සා. මේ අපි තාම දෙවිලා ඉන්නේ. ඒ බාරෙම ආවා මේ තවත් තැනකට. ඉතින් ගිහිල්ලා බලමු. මෙතනටත් වහීද දන්නේ. ඉතින් මං ඔයාලට කිව්වනේ අපි උයන්නත් එක්ක තමයි මෙතනට ආවේ කියලා. ඉතින් අපි ඉස්සල්ලාම කරේ ලිප හදාගෙන ඉන්න එක. අයිඩියා ගත්තා. අයියේ හැපැත්තට තිබ්බනම් හරි මේ හැපැත්තෙන් ගින්දර දාන්න නේද? ඒ කියන්නේ කොහොමද? අර ගලේ මේ හැපැත්තට. මේ මේකද? ඇති වෙයිද දන්න කමන්නේ අතනක් ටිකක් තියෙනවා. හැබැයි ඒක නම් වෙනමම එක්ස්පීරියන්ස් එකක් ගයිස් මේක. ඔන්න දැන් අපි ලිප හදාගෙන ඉවරයි.
ඊට පස්සේ මේ විදිහට එළවලු කපන තැනත් හදාගත්තා. මේ දෙන්න එකතු වෙලා ලිප්ප අවුලනවා. ඔන්න ඉස්සල්ලාම අපි මාළු ටික මැරිනේට් වෙන්න ටිකක් තියලා තියන්න තමයි හදන්නේ. ඉස්සල්ලාම මම ගම්බිරිස් ලුණු එකතු කරගන්නවා. මේ අපි මේ හදාගෙන ආවා මිරිස් හොඳට ග්‍රයින්ඩ් කරලා කොච්චි මිරිස් ඒවා ග්‍රයින්ඩ් කරලා හොඳට හදාගෙන ආවා. ඒ ටිකත් අපි මේකට එකතු කරනවා. ඔන්න ඊට පස්සේ අපි නූඩල්ස් එක හදන්න තමයි දැන් මේ රෙඩි වෙන්නේ. අපි මෙතනදී කොත්තු මේ පැකට් 4ක් එකතු කරගන්නවා. ඔන්න නූල්ඩස් එක අතර තැම්බෙද්දී මේ පැත්තෙන් පටන් ගන්නවා එළවලු කපන්න. අපි නූල්ස් ටික ඉස්සලාම දාලා පැකට් ටිකක් දාලා ඉවර වෙලා අන්තිමට දැන් ඒ ටික හරියාගෙන එනකොට ලුණු ටිකක් එකතු කර ගන්නවා. මේ අක්කාට ලුණු ටික. ඇයි උඹලට ටික කරගෙන කපන්න. දැන් නම් නූල්ස් එක හොඳ ගානට ඇවිල්ලා තියෙනවා. ඔන්න දැන් අපි රෙඩි වෙන්නේ බිත්තර බුල්සා එක හදන්න. දර ඉවර වෙලා දර හොයන්නත් උනා. මේ ටිකත් මේකත් හරි මේ මේවා නම් ටිකක් වේලිලා වගේ. හැබැයි අර ටික ලස්සනයි නේද? ඔව් අත්දැකීම හොඳයි. මේ වගේ විදිහට කවදාවත් උයලා නැහැ. අද ෆස්ට් ටයිම්. හැබැයි හැමදේම හොඳට තිබ්බා. ඒ කියන්නේ අපි පොඩි බඩු ටිකක් ගෙදරින් ගෙනාවා. මේ වටපිටාවෙන් අපිට ගොඩක් දේවල් හොයාගන්න පුළුවන් වුණා. හෙල්ප ගැන මොකද කියන්නේ? ඔව් මේ හෙල්පර්ස්ලා ඉන්නවා. අද මෙතන එක්කෙනයි අතන එක්කෙනයි. ඒ හින්දා තවත් හොඳයි. ඔන්න දැන් එළවලු ටික නම් කපලා ඉවරයි වගේ.
ඊළඟට ඔන්න සොසේජස් ටික කපා ගන්නවා. ඔන්න ඉතින් දැන් සොසේජස් ටික බැද ගන්නවා මේ විදියට. ගින්දර මදි නම්. මම දාන්න. මෙයාලා හදලා මේ විදියට ලස්සනට කෙහෙල් කොලෙන් ප්ලේට් එකක්. ඔන්න මේ වෙලාවෙදී නම් සොසේජස් ටික හොඳටම බැදලා තියෙනවා. කෑම හදපු ගමන් මේ වගේ ටෙස්ට් කරන කෙනෙක්ද බලන්නකෝ ඔයා. ඔන්න ඊළඟට අපි රෙඩි වෙන්නේ මාළු ටික බැද ගන්න. මාළු ටික මේ වෙද්දි නම් හොඳට මැරිනේට් වෙලා තියෙන්නේ. जीना मेरा है हुन है तेरा कि मैं करूं तू करे ते बार मेरा मैं करूं इंतजार तेरा तू दिल तो यूं जान मेरे. අපි ටිකක් ඒ කියන්නේ ඔක්කොම නෙවෙයි ටිකක් මේ විදිහට ෆ්‍රයි කරගන්නවා. චීස් ටිකකුත් දාගන්නවා තප්පඩක් රහවෙන්න. ඔන්න ඊළඟට තක්කාලි සෝස් ටිකකුත් අපි එකතු කරගන්නවා. ඊට පස්සේ ඔන්න එළවලු ටික මේ විදිහට නූඩල්ස් එකට දාගන්නවා. ඊට පස්සේ අපි අර ඉතුරු කරගත්ත එළවලු ටික බටර් චුට්ටකුත් දාලා මේ විදිහට චුට්ටක්, ඒ කියන්නේ ගොඩක් නෙවෙයි චුට්ටක් ෆ්‍රයි කරගන්නවා. ඔන්න ඊළඟට අපි රෙඩි වෙන්නේ මඤ්ඤොක්ක ටික තඹ ගන්න. කහයි ලුණුයි දාලා අපි මඤ්ඤොක්ක ටික තඹ ගන්නවා. අපි හිතුවා මඤ්ඤොක්ක ටික තැම්බෙන්න තියලා නාගත්තොත් හොඳයි කියලා. ඉතින් ඊට කලින් ඔයාලා බලලා ඉන්නකෝ. මේ තියෙන්නේ අපි හදාගත්ත මාළු ටිකයි සොසේජස් ටිකයි. ඉතින් ඒකට බටර් ටිකකුයි සෝස් ටිකකුයිත් අපි මේ විදිහට එකතු කරගන්නවා. ඔන්න හරි අපි කෑම ටික ඔක්කොම හදලා ඉවරයි. මඤ්ඤොක්ක ටික තැම්බෙන ගමන් තියෙන්නේ. ඉතින් දැන් අපි යනවා නාන්න. ඔන්න ඉතින් බලන්නකෝ මෙයා කරගන්න දේ. එයාට මුකුත් තුවාලයක් වුණ නැහැ. ඒත් හැමෝම පරිස්සම් වෙන්න මේ වගේ තැන් දිස්සනවා. ඒ නිසා හැමෝම ගොඩක් අවධානයෙන් පරිස්සමෙන් මේ වගේ තැන්වල හැසිරෙන්න ඕනේ. අපි නාන අතරේ මේ පැත්තේ මඤ්ඤොක්ක එක ඉදෙනවා. බිමට නැමීති ඉවරයක් නැති කතා කිය ඇත් පටරන් ඇවිද යන්නට
ඉන්නට තිබුණා මාළඟ හදාගත්ත බිත්තර සොසේජස් අපි හදාගත්ත නූඩල් එක හදාගත්ත මඤ්ඤොක්ක එක දැන් තියෙන්නේ අපිට කන්න එහෙනම් එන්න කන්න ඔයාලා ඉතින් ඔන්න අපි කන්න දැන් රෙඩි වෙන්නේ මට මේ වීඩියෝ එඩිට් කරද්දිත් මතක් වෙනවා එදා ඒ කෑම එකේ තිබුණ රහ ඒ ෆීලින් එකත් එක්ක පුදුම රහක් තිබුණේ ඒ වගේම එදා ලස්සන මෙමරිස් ටිකක් එකතු කරගත්තා අපි කෑම ප්ලේට් මෙන්න මේ විදිහට තමයි ඇදලා තියෙන්නේ. තව මඤ්ඤොක්ක තියෙනවා වෙනම. දාගන්න ඉන්නේ. දාගන්න ඉන්නේ. කොහමද? ඉතින් අද මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. මගේ channel එක අලුතෙන් හදපු channel එකක්. ඒ නිසා හැමෝටම කියනවා subscribe කරන්න කියලා. ඉතින් ඔයාලට අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා comment එකකුත් දාගෙනම යන්න. එහෙනම් ගිහින් එන්නම්. bye.